කතා කරන්න යන්නේ XAMPP server එක කොහොමද අපි PC එකට install කරගන්නේ ඒකෙන් තුරු කොහොමද අපි web server එක develop කරගන්නේ හරිද අද අපි මේ අද class එක තියෙන්නේ අද class එකේ අපි කතා කරන්නේ mainly කොහොමද XAMPP server එක install කරගන්නේ අපි Windows PC එකට නැත්නම් අපි Linux PC එකට හරි නැත්නම් අපි use කරන Mac PC එකට හරි ඒකේ කොහොමද PHP versions තියෙන්නේ මොනවද ඇයි import ඒකේ එන errors ටික කොහොමද resolve කරගන්නේ ඒක ගොඩක් දෙයක් කට්ටියට ඉෂුව කරන්න පුළුවන් කොහොමද XAMPP server එක install කරගන්න නැත්නම් web server එක install කරගන්න නැත්නම් අපි mega server එක install කරන් පස්සේ සමහර ports වල issue වෙන්න පුළුවන් ඒ port issue එක අපි කොහොමද හදාගන්නේ හරිද ඒක ගැන තමයි අපි අද මුලින්ම කතා කරගමු හරි දැන් අපි ඔක්කොම මේ මුලින්ම ඔයගොල්ලෝ browser එක තිබ්බොත් search කරගන්න XAMPP server කියලා XAMPP server එක අපි කතා කරන්නේ ඊට පස්සේ අපි කතා කරමු web server එක කොහොමද install කරගන්නේ ඊට පස්සේ ගොඩක් saves ටිකක් තියෙනවා ඒ ටික කොහොමද install කරගන්නේ අපි next class එක අපි කතා කරගන්නේ කොහොමද WordPress එක install කරගන්න අපේ website එක කොහොමද build කරගන්නේ WordPress විතරයි නෙවෙයි PHP හරි Laravel හරි මොන හරි අපිට ඕන web server එක තුරු කොහොමද web එක කොහොමද host කරගන්නේ විදිහට අපි මම කියලා දෙන්නම් හරිද දැන් ඕගොල්ලෝ XAMPP server කියලා අපි search කරාන් පස්සේ මෙහෙම කෙලින්ම ඕගොල්ලෝ home page එකට එනවා මේක SEO එකේ ඉස්සරහට තියෙන එකක් ඒ නිසා download XAMPP click කරපුවම ඕගොල්ලෝට කෙලින්ම මේ වගේ page එකකට එන්නේ නැත්නම් ඕගොල්ලෝ කෙලින්ම යන්න පුළුවන් නැත්නම් Apache friends.org කියලා මේ site එකට ගිහිල්ලා site එක ගියන් පස්සේ මම මේකත් පෙන්නන්නම් ඔයාලා ලේසි විදිහටම මේක තියෙන්නේ කෙලින්ම මෙහෙම home page එකේ home page එක අපි කතා කරොත් home page එක ඔයගොල්ලන්ට පේනවා හරිද home page එක home page එකේ තියෙන XAMPP Apache plus MariaDB PHP parallel කියලා හරිද ඒකෙන් තියෙන what is XAMPP කියලා තියෙනවා හරිද අපි ඇයි මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ කියලා තියෙනවා ඔයගොල්ලෝ රීඩ් කරගන්න පුළුවන් ඔක්කොම ටික මෙතන දාලා තියෙන ඔක්කොම විස්තර ටික මේක දාලා තියෙන්නේ හරි ඉතින් මෙතන download කියලා option එක මෙතන පෙන්නනවා අර click the versions කියලා තියෙනවා මෙතන අපි Windows නැත්නම් Linux නැත්නම් Mac OS Mac එකට කොහොමද ඉන්ස්ටෝල් අපි දැන් අද කතා කරන්න යන්නේ මේ Windows එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ කියලා same Linux එකත් හරි Mac එකත් මම පෙන්නන්නම් ඒක different අපි last අන්තිම class එකේ මම පෙන්නන්න කොහොමද Linux එක හරි XAMPP මේ Mac එක කොහොමද ඉන්ස්ටෝල් කරන්න විදිහ හරි දැන් අපි බලමු දැන් Windows එකේ දැන් මෙතන තියෙනවා Mac මේ XAMPP server Windows මේක ක්ලික් කරාන් පස්සේ කෙලින්ම redirect වෙන්නේ මේ page එකට හරිද ඔයාලා බලන්න මේ ඔක්කොම ටික මේ page එකම redirect වෙලා තියෙනවා පොඩ්ඩක් ඉන්න මේක කෙලින්ම මේ page redirect වෙනසම කියලා මෙතන ඔයාලට බලන්න පුළුවන් හරිද මේක updated version තියෙන්නේ PHP එකේ 8.2 කියලා දැන් අප්ඩේට් කරගෙන යනවානේ ගොඩාක් කට්ටිය යූස් කරලා තියෙන පුළුවන් 7.34 නැත්නම් 8 එක යූස් කරන්න පුළුවන් නැත්නම් පරණ version 7.3 නැත්නම් 7.34 එමෙ යූස් කරලා තියෙන්න පුළුවන් අපි දැන් කතා අපිට ඕන වෙන අලුත් version එක තමයි අප්ඩේට් වෙන්න ඕනේ හැම වෙලාවෙම අපි පරණ version යූස් කරාට අපි ඉස්සරහට යන්න අපි අලුත් versions වලට යූස් කරන්න පුරුදු වෙන්න ඕනේ හරි දැන් ඔයාට මේ ඔයා වෙබ්සයිට් එක බිල්ඩ් කරන්න යන්නේ පරණ version නම් අනිවාර්යයෙන්ම මේක ඔයාට versions ටික බලා ගන්න ඕනේ මෙතන මේක ක්ලික් කරාන් පස්සේ මේක download මේ පහළ තියෙන click here for the other version කියලා එකක් ඒක ක්ලික් කරගන්න එතන තියෙන ඔයාට XAMPP එකේ Windows version list එකක් ඒ වගේම Linux එකත් පෙන්නනවා ඒ වගේම Mac OS එකත් බලන්න පුළුවන් හරිද මෙතන ඔයාට මේක අප්ඩේට් version විතරයි පෙන්නන්නේ ඔයාට පරණ version ටික බලන්න ඕන නම් more download කියලා ක්ලික් කරගන්න මෙතන more download එක ක්ලික් කරපුවම ඔයාට පෙන්නන්නේ ඔක්කොම ටික sourceproker.net එකේ ඔක්කොම ඒ කියන්නේ තියෙන XML files ටික මේ source ටික ඔක්කොම ටික පෙන්වනවා. ඒ කියන්නේ ඔයාට Linux එකේ මොන versions ටික ඕනේ. Windows එකේ මොනවද ඕනේ. ඒ ටික ඔක්කොම ටික ඔයාට ඕන මේ PHP versions ටික ඔක්කොම ටික බලා ගන්න පුළුවන්. අර දැන් අපිට ඕන වෙන්නේ Windows නම් Windows එක බලන්න පුළුවන් මේ 425 peoples download කරලා තියෙනවා දැනට. හරිද? මේ අනිත් තමයි මෙතන තියෙනවා ඔයාලට මේ Windows එක ක්ලික් කරවුන් පස්සේ ඔයාලට බලන්න පුළුවන් patterns ටික 8.1 තියෙනවා 8.2 තියෙනවා 7.43 තියෙනවා 7.3 තියෙනවා ඔක්කොම ටික මෙතන versions ටික පෙන්නනවා ඔයාලට අන්තිම පටන් ගත්ත දවසේ ඉඳලා මේක
PHP එක ඔයාලට පෙන්නනවා. ඔක්කොම ටික ඔයාලට බලා ගන්න පුළුවන්. අන්තිම මුලින්ම පටන් ගන්න තියෙන 2003 වල තමයි July 27 තමයි පටන් ගන්න තියෙන්නේ. දැන් අද අප්ඩේට් එවිලා තියෙන අප්ඩේටඩ් versions තමයි මොනවද? PHP එකේ 8.2 2.4 එක තමයි එවිලා තියෙන්නේ. හරි දැන් අපි මේක last update කරලා තියෙන්නේ මේ 2023 April 6 තමයි update කරලා තියෙන්නේ. ඒ වගේම තව එකක් අප්ඩේට් කරලා තියෙනවා මේගොල්ලෝ 8.1 එක 117 එක last අප්ඩේට් කරලා තියෙන්නේ 2023 ඒප්‍රිල් 9 තමයි අප්ඩේට් කරලා තියෙන්නේ 23 9 ඒප්‍රිල් 9 අප්ඩේට් කරලා තියෙනවා හරිද අපි මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන මෙහෙම මෙතන ක්ලික් කරගන්න පුළුවන් නැත්නම් ඔයාලට මෙතන පරණ version එකම පෙන්වන්න මෙතන ආවේ මෙතන මෙහෙම ක්ලික් කරොත් මෙතන 2.4 ගලින් මේ ක්ලික් කරොත් ඔයාලට මෙතන පෙන්වන ඔක්කොම ටික ඔයාලට මෙතන බලන්න පුළුවන් ex file එක අපි ඩවුන්ලෝඩ් කරගන්න XAMPP file එකේ මේ 64 bit එක ඔයගොල්ලෝ මේ 32 use කරන්නේ නැහැ දැන් පරණ version තමයි 32 එකේ දැන් 64 තමයි update වෙලා version එක තියෙන්නේ අනිවාර්යෙන් 64 එක ඔයගොල්ලෝ මේ download කරනවා මේක download කරගන්න පුළුවන් මේක MB ගාන තියෙන්නේ 156.1 MB තමයි තියෙන්නේ අන්තිමේ මේක download version ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද weekly කොච්චර download කරලා තියෙන්නේ හරිද ඒ විස්තර ටික බලා ගන්න පුළුවන් ඒකත් එක්ක ඔයාලට මෙතන download කරන්න හරි ඔයාලට ඕන වෙන්නේ 2. ගාන නම් හරි 2.4 එහෙම මේ 2.4 තමයි ඕන නම් 8.24 ඕන නම් කෙලින්ම ඔයාලට මෙතන ඉඳලා බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ ඔයාලට අන්තිමේ මෙතන මේක ක්ලික් කරොත් මෙතන කෙලින්ම ඩවුන්ලෝඩ් වෙනවා අපි සේවර් එකට හරි මෙතන අපි බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට එහෙම ඩවුන්ලෝඩ් නැත්තම් හරිද ඔයාලට මේක ක්ලික් here කියලා තියෙනවනේ you can download will start automatically කියලා එකක් තියෙන්නේ මේක ක්ලික් කරාම පස්සේ මෙතන ඔටෝ මේක ක්ලික් කරාම පස්සේ ඔයාලට ඔටෝ ඩවුන්ලෝඩ් වෙන්න පුළුවන්. එහෙම ඒ කියන්නේ මේක ඔයාගොල්ලෝ ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක ක්ලික් කරාම පස්සේ ඩවුන්ලෝඩ් නැත්තම් තමයි මේක ක්ලික් කරගන්නේ. නැත්තම් ඕනේ නැහැ. ඒක ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩවුන්ලෝඩ් වෙන එක. මම මෙතන already ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. නිසා මට මේ ඩවුන්ලෝඩ් කරන්න ඕම නැහැ. දැන් මම ඉන්ස්ටලේෂන් එක පාට කර යනවා. හරි. දැන් මෙතන මම ඩවුන්ලෝඩ් කරලා තියෙනවා XAMPP server එකේ. මේම අපි මම ඩබල් ක්ලික් කරගන්නවා ඉන්ස්ටලේෂන් එකට. හරි. මේක ඩබල් ක්ලික් කරගත්තා අපි මේ PC එකට බලමු අපි මේක එනවද නැද්ද හරි මේක මුලින්ම ඔයගොල්ලෝ ඕපන් කරමු පස්සේ security question ටිකක් අහනවා මේක හරිද do you want to allow this app කියලා එක මෙහෙම හරි මේ වගේ එනවා හරිද මේක yes කරගන්න මේ වගේ pop up box ආවම පස්සේ අනිවාර්යයෙන්ම security නැත්නම් ඔයාලට install කරගන්න බැරි වෙයි ඒ නිසා හරි දැන් මේක මම yes කරගත්තා හරි හරි දැන් අපි මේක ඉන්ස්ටලේෂන් එක ක්ලික් කරමු පස්සේ ඔයාලට මේ software එක ක්ලික් කරමු පස්සේ මේ වගේ ඔයාලට ඉන්ටර්ෆේස් එක එන්න පුළුවන් මේක ඔයාලට කරන්න තියෙන්නේ මේක නිකම් normal process එක තමයි software එක ඉන්ස්ටෝල් කරන විදිය මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් ඔයාලට මේක next කරගෙන යන්න මෙතන ඔයාලට ඕන දේවල් තියෙනවා නම් මේක ඕමන මේක නැති ඕනේ නැහැ කියලා අපි ඔයාලට මේව තියෙනවා නම් ඔයාලට අන්ටි කරගන්න පුළුවන් මට ඔක්කොම ටික ඕන වෙනවා සමහරට ඔයාලට මේ ෆයිල් zero ඕනේ නැති වෙන්න පුළුවන් නැත්නම් ටොම් කැන්ට් එක ඕනේ නැති වෙන්න පුළුවන් හරිද ඒ දේවල් තිබ්බොත් ඔයාලට අන්ටි කරගලා මෙතන ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් මෙතන ඔයාලට next කරන්න තමයි තියෙන්නේ ඊට පස්සේ ඔයාලට path එක select කරගන්න පුළුවන් ඔයාලට මේ ඔයා ඔක්කොම ටික C එකේ ඉන්ස්ටෝල් කරගන්න ඕන නම් මේක C එක දාගන්න පුළුවන් නැත්නම් ඔයා වෙනම server එකකින් මේක වෙනම මේවා device එකක් තියෙනවනේ ඒකෙන් දාගන්න ඕන ඒවට ඒකෙන් දාගන්න පුළුවන් ඊට පස්සේ මේක මේ හරි මේක මම already install කරලා තියෙන නිසා මට මෙහෙම පෙන්නන්නේ මම දැන් ඔයගොල්ලෝට පෙන්වන්න ඕන නිසා මම XAMPP file එක මම delete කරගන්නවා මගේ C එකේ හරිද මම මේක C එක මම delete කරගත්තා දැන් මට install කරගන්න පුළුවන් හරිද දැන් මේක ඉංග්‍රීසි කියලා තියෙන්නේ මේක next කරගත්තා ඊට පස්සේ මෙතන ඔයාලට බලන්න පුළුවන් ලැන්ග්වේජ් දෙකයි තමයි පෙන්වන්නේ එකක් තමයි ඉංග්‍රීසි අනිත් එක ඩච් එක පෙන්වන්නේ ඔයාලට මේවා ඩච් තනවන ඩච් එක යූස් කරන්න පුළුවන් ඩිෆෝල්ට් එක තියෙන ඉංග්‍රීසි ඔයාලට ඉංග්‍රීසි යූස් කරගන්න පුළුවන් මේක ඉංග්‍රීසි දාගන්න මේක ඊට පස්සේ ඔයාලට කෙලිම next කරගන්න තියෙන්නේ මේක next කරන පස්සේ චුට්ටක් බෙරි වෙලා ගන්න ටික වෙලා ගයි මේ ටක් ගන්න ඉන්ස්ටෝල් වෙනවා මේක අන්පැක් වෙන්න ඕන ෆයිල්ස් ටික ඊට පස්සේ කොහොමද එන errors ටිකත් මම අපි මේකෙන් කතා කරමු හරිද මේ අන්පැක් වුණාන් පස්සේ ඉන්ස්ටලේෂන් පස්සේ හරි දැන් මේක මේ ඉන්ස්ටෝලේෂන් එක කම්ප්ලීට් වෙන්න යන්නේ මේක ටිකයි තියෙන්නේ මේක ඉන්ස්ටෝල් වෙන්න මේක දැන් අපි බලමු මේක ඕගොල්ලෝට මොන ඩවුට්ස් තියෙනවා නම් අහගන්න පුළුවන් මට මේ මොන හරි
ඇයි මේක ගැන ඉන්ස්ටෝල් කරගන්න ඕනේ මේක ඇයි මේක ඕන වෙන්නේ කියලා මේක ඔයාලට මොන හරි ඩවුට් තියෙනවා නම් මේක වැඩියෙන් යූස් වෙන්නේ වෙබ්සයිට් ඩෙවලොපර්ස්ට ටෙස්ටිං එකට. සාමාන්‍ය ඔයගොල්ලෝ මේ C++ හරි නැත්නම් මොන හරි සර්වර් එකකින් ඉන්ස්ටෝල් කරගන්න අපි C++ already WordPress ඉන්ස්ටෝල් කරලා තියෙන්න පුළුවන්. ඒකෙන් through ඔයගොල්ලෝ මේ වෙබ්සයිට් එක බිල්ඩ් කරගන්නේ. බට් සමහර කට්ටිය දන්නේ නැහැ කොහොම ඒ කියන්නේ ටෙස්ටිං එක කොහොමද පුරුදු වෙන්නේ. පුරුදු වෙන කට්ටිය ඉන්න පුළුවන් graphic මේ web developers ට්‍රේනර්ස්ලා ඉන්න පුළුවන්. ඒගොල්ලන්ට මේක ගොඩක් වටිනාකම තියෙන අපේ අලුතෙන් එන කට්ටියට මේ අලුත් කියන්නේ එක්ස්පීරියන්ස් ඉන්න කට්ටියට මේ ගොඩක් වටිනාකමක් තියෙන්නේ. හරිද? දැන් අපි මේක ඉන්ස්ටෝල් වෙන්න යන්නේ තව ටිකයි තියෙන්නේ 25% uninstall and creating the file. හරි. දැන් අපි මේක ඉන්ස්ටෝල් වෙනකන් අපි බලමු මේක තව ටිකයි තියෙන්නේ 25% තමයි තියෙන්නේ. තව හරි. මේක බලමු. හරි. දැන් මේක ඉන්ස්ටෝල් වුණා. දැන් අපි ෆිනිෂ් කරගමු. ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට මෙහෙම සමහරට මේක ස්ටාර්ට් වෙන්න පුළුවන්. හරිද? මේක දැන් අපි බලමු. මේක තියෙනවා මෙතන මෙහෙම කියලා. XAMPP server එක දැන් අපි ඔයගොල්ලන්ට පෙන්වන්න පුළුවන්. Apache තියෙනවා, MySQL තියෙනවා, FileZilla තියෙනවා, Mercury තියෙනවා, Tomcat තියෙනවා. හරිද? දැන් ඔයගොල්ලන්ට මේක ඔයාලට මෙතන මේ panel වගේ එකක් තියෙන්නේ. මේ panel එක ඔයගොල්ලෝ බලන්න පුළුවන්. මේක හරියටම run වෙලා තියෙනවා installations control එක. මෙතන problem එක detect වෙලා මේක problem එක රතු පාටින් පෙන්නනවා. ඔයගොල්ලෝ මේ ටික ඔයගොල්ලෝ හදා ගන්න ඕනේ. සමහරවිට ඔයාලා start කරාට start වෙන්න බෑ. port වැඩ කරන්නේ නැති වෙනකොට error එක ගන්න පුළුවන්. නැත්නම් MySQL එක නැත්නම් FileZilla එක වෙන්න පුළුවන්. නැත්නම් Tomcat එක. ඒ දේවල් මම අද කතා කරනවා කියලා දෙනවා කියලා මම කිව්වේ. ඒ නිසා තමයි වැඩිම මේ කට්ටියක දන්නේ නැහැ සමහර කට්ටිය. හරි බලමු මේක දැන් ස්ටාර්ට් කරලා ස්ටාර්ට් කරාට මේක ස්ටාර්ට් වෙන්නේ නැහැ. දැක්කද? හේතුව Apache shutdown මේක කියලා privilege issue කියලා එකක් තියෙන්නේ. දැන් මේක කොහොමද හදාගන්න විදිහ මම මේක කියලා දෙන්නම්. දැන් මෙතන හරිද? දැන් ඔයගොල්ලෝ යන්න මුලින්ම ඔයගොල්ලෝ හදන්න port 443 එක issue එක. ඒ කියන්නේ port 443 මගේ use වෙලා තියෙනවා VM vectorization එකට. හරිද? එතකොට මම මේ port එක මම වෙනස් කරගන්නවා. හරිද? මුලින්ම ඔයගොල්ලෝ config file එකට ගිහිල්ලා මෙතන httpd/sl කියලා එකක් තියෙනවනේ. ඒක ඔයගොල්ලෝ ක්ලික් කරගන්න. මෙතන ක්ලික් කරාන් පස්සේ ඔයගොල්ලෝ notepad එක open වෙනවා. මම පෙන්නන්න notepad එක හරි පොඩ්ඩක්. ඒක open වෙන notepad එක මේකයි. හරි මේක ඔයගොල්ලෝ මෙතන ඔයගොල්ලෝ බලන්න පුළුවන්. ලොකු කරාන් පස්සේ size එක වැඩි කරාන් පස්සේ මෙතන ඔයගොල්ලෝ බලන්න පුළුවන් 443 තියෙනවා. මෙතන ඔයගොල්ලෝ ඕන කැමති port එක දාන්න මම 4431 කියලා දානවා එකක්. ඊට පස්සේ තව මොනවා හරි port තියෙනවද කියලා මම බලා ගන්නවා. හරි මේකත් තියෙනවා තව එකක් හරි මේකත් මම දා ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ අමාරුනේ මේක control file එකේ දාලා 443 එක තියෙනවද කියලා බලා ගන්නත් පුළුවන්. මේ දෙයක් දැනට නැහැ. match case කියලා එකක් තියෙනවද බලමු. 443 yes. තව එකක් තිබ්බනේ. default එක virtual host එක 441. හරි මේක දාගත්තා මේකත් දාගත්තා. හරි. දැන් මම සේව් කරගත්තා. දැන් හරි. දැන් මම ආයෙ පළ ස්ටාර්ට් කරලා බලන්න මේක ස්ටාර්ට් වෙනවද? හරි. දැන් බලන්න මේ මගේ port එක හරියටම වැඩ කරනවා. දැන් මේ Apache state මේක වැඩ කරයි. සමහර කට්ටියගේ issue එක වෙන්න පුළුවන් මේ 80 එක issue එක ආවොත් ඔයගොල්ලන්ට ක්‍රමයක් තියෙනවා මේක හදා ගන්න. මේක config ගිහලා ආයෙ පාර http config කියලා එකක් තියෙනවනේ. SLS එක හදාගන්න https එක මේ 443 ඒ වගේ රසක් ආවොත් මේක හදාගන්න පුළුවන් 80 port එක. හරිද? මේක මෙහෙම ක්ලික් කරාන් පස්සේ ඔයගොල්ලන්ට මේක මම ලේසි විදිහට මම කියලා දෙන්නේ. මේක control find එක දාගන්න 80 දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ find කරනකොට මෙතන ඔයගොල්ලෝ port එක පෙන්නන මේ බලන්න. 80 එකට මෙතන 81 දාගන්න පුළුවන් නැත්නම් ඔයගොල්ලෝ කැමති number එක add කරගන්න පුළුවන්. මෙතන listen port එකේ 80 තියෙන්නේ. මම ඔයගොල්ලෝ කැමති port එක දාගන්න 801 දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන local server එකක් තියෙනවා 801 දාගන්න පුළුවන්. තවත් තියෙනවා. මේ තිබ්බත් ඕගොල්ලෝ change කරගන්න පුළුවන්. ඕගොල්ලෝ කැමති මේක listening port එක change කරගන්න පුළුවන්. change කරගන්න ඊට පස්සේ save කරන්න විතරයි තියෙන්නේ. දැන් මම මේක start කරා හරි. දැන් අපි තව එකක් තියෙනවා MySQL එක. MySQL එක වැඩ කරනවද කියලා ඒකත් බලාගමුකෝ. start කරනවා. ඔව්. දැන් MySQL එකත් හරියම වැඩ. MySQL එකේ error එක ආවොත් ඕගොල්ලන්ට change කරගන්න තියෙන්නේ config ගියා min කියලා එකක් තියෙනවා ඒක ක්ලික් කරගන්න මෙතන ඕගොල්ලෝ port එක change කරගන්න පුළුවන්
හරිද? මෙතන මේ 330 එක දාන්න පුළුවන් වෙන මොන හරි port එක දාලා change කරන්න. වෙන මොන හරි මේ use වෙන්න පුළුවන් මොකද හරි ඔයගොල්ලෝ මේ VMware use කරන්න පුළුවන් නැත්නම් web server එක use කරොත් ඒකට use වෙන්න පුළුවන්. ඒ නිසා මේක ඔයගොල්ලෝ port එක change කරනවා. හරිද? දැන් අපි මේ open කරලා බලමු. අපි open කරන්න යන්නේ මේක අපි ඔක්කොම ටික close කරගන්නවා. අපි local host එකනේ use කරන්න තියෙන්නේ. අපි admin එක මේක click කරලා කෙලින්ම open වෙනවා මේ local host dashboard එක මේ බලන්න මෙතන. හරිද? දැන් ඕගොල්ලෝට විශ්වය ගන්න පුළුවන් මම admin එක click කරමු. සමහරට ඔයගොල්ලෝ හිතන්න පුළුවන් මේක admin එක ඊපස්සේ කෙලින්ම ආවා. සමහර කටේ එන්න නැති වෙන්න පුළුවන්. error එකක් එන්න පුළුවන්. එතකොට අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ මේක local host එකේ මෙතන type කරගෙන මෙතන 80 එක දාගන්න මේ. 80 දාගත්තොත් 80 ඕග port එක. ඒ කියන්නේ මේ මෙතන තියෙන port එක තියෙනනේ 80 ඔයගොල්ලෝ මොනවද දුන්නේ port එකේ? හරිද? ඒ port number එක දාගන්න. නැත්නම් 443 දාගන්න පුළුවන් ඔයාලට. මේක 443 මේක SLS නෙවෙයි නිසා සමහරවිට වැඩ කරන්නේ නැති වෙයි. ඔව් මේක HTTPSL නෙවෙයිනේ. ඒ නිසා වැඩ කරන්නේ නැහැ. හරිද? මේ දැන් හරි මේකත් හරි. දැන් අපි බලාගමු PHP එක වැඩ කරනවා. phpAdmin එක. මෙතන තියෙන ඔයගොල්ලන්ට මේ Apache friend එක බලාගන්න fag එක බලන්න how to guidelines එකක් තියෙනවා වෙනම. ඔයාලට කොහොමද use කරන විදිහත් බලා ගන්න පුළුවන්. මේක local host එක කොහොමද මේ deploy කරන්නේ කොහොමද configuration FTP configuration virtual host එක ඒ දේවල් අපි මම කතා කරමු one by one අපි කතා කරමු. හරිද? මම මේක කතා කරන්නේ අද මේ XML server එක කොහොමද install කරගන්නේ කොහොමද මේකේ එන errors ටික අපි හදාගන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් PHP informations ටික මේක බලන්න මේ Windows මේක අපේ Windows 2019 server එකක් තියෙනවා build system එකක්. හරිද? මේක ඔයාලට ඔක්කොම ටික ඔයගොල්ලෝ මේ වෙබ්සයිට් එක හදන්න කට්ටියට මේක ඔක්කොම ටික ඕමනවා තියෙනවා. මේ ටික ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මේක errors ආවොත් මේක change කරලා ඊට පස්සේ වෙන බලා ගන්න පුළුවන්. තව එකක් තමයි phpAdmin එක. මේක තමයි MySQL database එක. මේක එන්නේ මෙතන තියෙන ඔයගොල්ලෝ database එක රිපස් හදන කට්ටිය නැත්නම් මොන හරි ඔයගොල්ලෝ ෆෝම් හදන කට්ටිය මෙතනට ඇවිල්ලා හදන්න database එක හදලා මේ access ගන්න පුළුවන්. ක්ලාස් එකට මම WordPress එකට මම අනිවාර්යෙන් කියලා දෙනවා කොහොමද WordPress එක දාගන්න විදිය. අද ක්ලාස් එක මෙච්චරයි. ඔයගොල්ලෝ මොන හරි doubts තිබ්බත් අනිවාර්යෙන්ම මට WhatsApp එකේ message එක දාගන්න. WhatsApp හරි WhatsApp number එක තියෙන්න ඔයගොල්ලෝ තියෙනවනේ. අනිවාර්යෙන් WhatsApp number එක WhatsApp එකට message දාන්න clearly මොන හරි errors ආවොත් ඒ දේවල් දාගන්න. හරිද? Thank you. කුමල join වෙලා කට්ටියට ඔක්කොම